සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. ඔන්න අද මම වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලමයි Canva වීඩියෝ එක බැලුවා නම් මම Canva වීඩියෝ එකේ අන්තිමේදී කියනවා Canva Pro version එක ඔයගොල්ලන්ට free active කරගන්න මම තවත් වීඩියෝ එකක් ඉස්සරහදී කරනවා කියලා. අන්නේ වීඩියෝ එක තමයි මේ වීඩියෝ එක. ඔයාලා ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඩිස්ප්ලේ එකේ දකුණු අත පැත්තේ උඩින් යනවා කාඩ් එකක්. ඒ කාඩ් එකට ගියොත් ඔයගොල්ලන්ව කෙලින් මේ Canva වීඩියෝ එකට අරන් යනවා. එහෙනම් අද අපි කතා කරමු කොහොමද Canva Pro version එක ඔයාලගේ Canva account එකට free active කරගන්නේ කියන එක ගැන. මෙතනදී මම තව දෙයක් කියන්න ඕනේ. Facebook වල අනම්මනම් social media වල තියෙනවා Canva සල්ලි දීලා අපි දෙනවා මේ විදියට දෙනවා Canva එකේ මෙච්චරක් දෙනවා මේ ගානට මෙහෙම කරනවා අනම්මනම් කියලා තියෙනවා. ඒවට නම් අහුවෙන්න එපා. මේ වගේ අපිට Pro version එක free ගන්න පුළුවන් පොඩි ක්‍රමයක් තියෙද්දි ඇයි ඔයාලා තව තැනක සල්ලි ගෙවලා බොරුවට සල්ලි ටික නහත් කරගන්නේ මේ විදිහේ ස්ටෙප් එකක් තියෙද්දි. ඒකින්ද මේ වීඩියෝ එක ඔයගොල්ලෝ තප්පරයක් නෑර මග හරින්න නැතුව දිගටම බලන්න. මෙතනදී මම ඉස්සෙල්ලාම ගිහින් පෙන්නන්න මගේ Canva account එකට. Canva account එකේ මට මේ මම YouTube thumbnail වලට යනවා. Canva account එකේ මට පෙළ template මගේ මේ free account එකේ customize කරලා අපිට හදාගන්න ඒගොල්ලෝ දෙන්නේ මම මේක ඇතුළට ගියොත් මේ use this template වලට ගියොත් මෙන්න මෙතනදී මේගොල්ලෝ කියනවා ඒගොල්ලන්ගේ Pro version එක ඇක්ටිව් කරගන්න කියලා මේක යූස් කරන්න ඕන්න. මෙතනදී ඒ වගේ අපිට චේන්ජ් කරන්න දෙන්නේ නැති ටෙම්ප්ලේට් හැම එකම වගේ අපිට මේ Pro version එක කරහා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. Pro version එක ලබා ගන්න ඕගොල්ලෝ යන්න ඕන Google එකට. Google එකට ගිහින් search එකක් දාන්න bingo tingo කියලා. bingo tingo කියලා. ටින්ගෝ කියලා සර්ච් එකක් දාගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට සර්ච් රිසල්ට් ගොඩකට අරන් එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ උඩම තියෙන වෙබ්සයිට් එකට තමයි යන්න ඕනේ. මේ විදිහට ආවට පස්සේ ඔයගොල්ලන්ගේ bingo tingo වෙබ්සයිට් එකට අපි අරන් එනවා. මේ වෙබ්සයිට් එකට එන්න ඕන ලින්ක් එකත් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙම වුණොත් ඔයගොල්ලන්ට සර්ච් නොකර කෙලින් මේක ලින්ක් එක අරහා මෙතනට එන්න පුළුවන්. මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක පල්ලෙහාට ස්ක්‍රෝල් කරගන්න. ස්ක්‍රෝල් කරගෙන යද්දී මෙන්න මෙතනින් ටයිම් එකක් කවුන්ට් ඩවුන් වෙනවා. පොඩ්ඩක් මේ ටයිම් එක 0 වෙනකම් මෙතනම ඕගොල්ලෝ ඉන්න ඕනේ. හරි. ඒ ටයිම් එක ගිහින් ඉවරයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට මෙතනට අරන් එනවා. මෙතනදී ඔයගොල්ලෝ දෙන්න ඕනේ මෙතන get free කියන එක. get free කියන එක දුන්නාට පස්සේ ඔයගොල්ලන්ව එහෙම් පිටින්ම ආපහු Canva ඔයගොල්ලන්ගේ account එකට redirect වෙනවා. මෙන්න මේක go it දෙනවා. go it දුන්නාට පස්සේ එහෙම් පිටින්ම ඔයගොල්ලන්ව redirect වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට පේනවා වගේ Canva Pro version එක activate කරගත්ත group එකක member කෙනෙක් විදිහට. මූලික වශයෙන්ම වෙන්නේ මේ දේ තමයි Canva Pro version එකේ ඒගොල්ලෝ අරන් තියෙන group එකකට ඔයාව member කෙනෙක් විදිහට join කරගන්න එක. ඒකේද සම්පූර්ණයෙන් මෙතන Canva Pro එකේ use කරන්න පුළුවන් features වාට සම්පූර්ණයෙන්ම මෙන්න මේ ටීම් එක හරහා ඕගොල්ලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඕගොල්ලෝ ටීම් එකේ කොච්චර දවස් වෙනකන් ඉන්නවද ඒ කාල වකවානුව තුල ඕගොල්ලන්ට පුළුවන් වෙනවා Canva Pro එකේ features හැමදේම වගේ අත්විඳින්න. මම මෙතනදී දාපු YouTube thumbnail කියලා search එකක් දාගත්තොත් ඔයාලට මතකයි මට ඉස්සෙල්ලා ටෙම්ප්ලේට් එක හදාගන්න දුන්නේ නැහැ. මම ආපු මේකට ගියොත් customize this template වලට ගියාට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති කෙලින්ම ඒ ටෙම්ප්ලේට් එක මට customize කරගන්න කෙලින්ම දුන්නා. ඒ කියන්නේ Pro version එක අපේ account එකට හරියට active වෙලා කියන එක. එන්නේ මේ විදිහට තමයි Canva Pro version එක ඔයාලගේ account එකට ලේසියෙන්ම free active කරගන්නේ. මේ වීඩියෝ තවත් කෙනෙකුට වටිනවා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ social media වල මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් යවන්න. ඒ වගේම තමයි තාමත් ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මාව subscribe කරලා දිගටම මගේ channel එකත් එක්ක රැඳී ඉන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වගේම තමයි මගේ social media platform වලට අදාළ link ටික මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒවට ගිහින් මගේ social media එකත් ඕගොල්ලන්ට join වෙන්න පුළුවන්.
ඒ වගේම තමයි මේ වගේ වීඩියෝ ගොඩක් කරලා තියෙනවා මගේ channel එකේ. ඔයගොල්ලන්ට මගේ channel එකට ගියොත් බලා ගන්න පුළුවන් වෙයි. මේ වගේ playlist tutorials video editing වගේ හුඟක් videos මම කරලා තියෙනවා. ඒ හැම එකක්ම මගේ channel එක හරහා බලා ගන්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්. තවත් දවසක මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.